කැනඩාවේ ඇති නල ජලය බෝතල්වල ඇති පානීය ජලයට වඩා ගුණාත්මක භාවයෙන් ඉහළ. අවුරුදු 40ක් වයස ඇති කැන්සි නැමැති චිම්පන්සියා දන්නවා ගින්නක් ඇති කර කොහොමද ආහාර පිසින්නේ කියලා. ඒ වගේම මේ සත්වයා දන්නවා ඔම්ලට් එකක් හදාගන්න විදිහත්. සහරා කාන්තාරයේ නැවත ගස්වැල් වලින් පිරී ඉතිරී යාමට අවුරුදු 15000ක් ගත වෙයිලු. ලොව උසම අශ්වයාගෙනම බිග් ජෙක් වන අතර අශ්වයාගේ උස අඩි 6.9ක් වෙනවා. 1567 දී හෑන් සටයිනිගා නම් පුද්ගලයා තමයි ලොව දිගම රැවුලට හිමිකම් කෙව්වේ. එයා අඩි 4මාරක් විය. ඔහු මියගියේ ඔහුගේ රැවුල ඔහු විසින්ම පාගා ගෙල කඩා ගැනීම නිසා. බාලි හෙරිටේජ් රිෆ්ලෙක්සොලොජි නම් ස්පා එක ඉන්දුනීසියාවේ ජකර්තාවල ඇත. ඔවුන් මිනිසුන් සම්භාහනය කිරීම සඳහා යොදාගන්නේ පිඹුරන්නේ. සුප්‍රසිද්ධ හොලිවුඩ් නළු ලියනාඩෝ ඩිකැප්‍රියෝට ලියනාඩෝ නමින් නම් තැබුවේ ඔහුගේ මව ඉතාලියේ සිටිනකොට ලියනාඩෝ ඩා වින්චිගේ චිත්‍රයක් බලා සිටියේදී තමයි ඔහු පළමු වතාවට මවගේ කුසේ සිට පයින් ගැසුවේ.